අයිබෝන් හැමෝටම අද මම කතා කරන්න යන්නේ එක්කාව ගැන. ඒ කියන්නේ හිකප්ස්. ගොඩක් අම්මලා බය වෙනවනේ මේ බබාලට එක්කාව යද්දි නේද? මොකද්ද කරන්නේ? මොකක් හින්දාද යන්නේ? ඒ දන්නේ නැහනේ සැලකිය යුතු කරුණු මොනවාද කියලා. අද අපි කතා කරමු එහෙනම් එක්කාව කියන්නේ මොකද්ද කියලා. එක්කාව කියන්නේ හදිස්සියේ මහා පාචීර මාංශ පේශිවල ඇතිවන තද ගතිය. නැත්තම් චලනය. ඒ කියන්නේ sudden involuntary movement එකක් හරි ස්පැසම් එකක් හරි ඩයෆ්‍රෑම් එකේ ඇතිවෙන එක තමයි අපි මේ එක්කාව කියන්නේ. නැත්නම් හිකප්ස් කියන්නේ. මහා පාචීරය කියන්නේ බඩ ප්‍රදේශයත් පපුව ප්‍රදේශයත් වෙන් කරන මාංශ පේශි. මේ මාංශ පේශි උස්ම ගැනීම සඳහා අපිට ලොකු කාර්යයක් කරනවා. එතකොට වාතයේ පෙරහළු තුළට ඇතුළු වීමට උදව් කරනවා. හැබැයි මේ මාංශ පේශි මහා පාචීරයේ මාංශ පේශි තද ගතිය ඇති වුණාම නැත්නම් සඩන් ස්පැසම් එකක් ආපු වෙලාවට උගුරයට වාතය ඇතුළු වෙන වුණාම චලනය වෙන අපේ ස්වර තන්තු තියෙන්නේ ඒක වැහෙනවා. ඒ කියන්නේ ස්පැසම් එකකින්ද ඩයෆ්‍රෑම් එකේ ඇති වෙන ස්පැසම් එකකින්ද වෝකල් කෝඩ් එක සඩන්ලි ක්ලෝස් වෙනවා. එතකොට තමයි මේ හිකප්ස් එන්නේ. එතකොට අපි බලමු හිකප්ස් ආපුවම අපි මොකද කරන්න ඕනේ කියලා. දැන් ඔයාලා දන්නවා හිකප්ස් කියන්නේ මොකද්ද? නැත්නම් එක්කාව කියන්නේ මොකද්ද කියලා දන්නවා. අපි බලමු එක්කාව ආව වෙලාවට මොකද්ද කරන්න කියලා. එක්කාව ආව වෙලාවට ගොඩක් අම්මලා බය වෙනවනේ. බය වෙන්න එපා. මේක නිතරම ගොඩක් බබාලට ඇතිවෙන දෙයක්. පුංචි කාලේ ගොඩක් බබාලට ඇතිවෙන දෙයක්. ඉතින් බය වෙන්න එපා. අපි බලමු මොනවද කරන්න ඕනේ කියලා. බබාව ඔයා කෙලින් අතට තබා ගන්න ඕනේ. උඩු අතට තබා ගන්න ඕනේ බබා එක්කාව ආව වෙලාවට. ඒත් එක්කම බබාට සමහර වෙලාවට බර්බ්ස් නැත්නම් ගුඩුස් ගිහිල්ලා නැති වෙන්න පුළුවන්. ඒකින්ද බබාට ගුඩුස් යවන්න උත්සාහ කරන්න. ඒත් එක්කම බබාට මේ පෙන්නන විදියට පිට පොඩ්ඩක් අත ගන්න, සියුම්ව අත ගන්න. පිටට පොඩ්ඩක් තට්ටු කරන්න. එතකොට ওই බර්බ්ස් එක යනවා. එතකොට නැත්නම් මේ එක්කාව හරියනවා. ඒත් එක්කම බබාට කිරි දෙන ඉරියව්ව ওই පෙන්නන විදියට කිරි දෙන ඉරියව්ව හරියට දෙන්න ඕනේ. නැත්නම් බබාට තවත් හුලම් පිටලා එක්කාව වැඩි වෙන්න පුළුවන්. ওই දෙන විදියට ওই පින්තූරේ තියෙන විදියට තන පුඩුව හොඳට අර ඇරියෝලා එක කට ඇතුළට යන විදියට හොඳට බබාගේ කට සීල් වෙන්න ඕනේ කිරි දෙන්න. නැත්නම් නිපල් එක විතරක් අල්ලගත්තොත් තවත් හුලං බඩ ඇතුළට යනවා. ඒ කියන්නේ ඉරියව්ව ගැන සැලකිලිමත් වෙන්න ඕනි අනිවාර්යෙන්. ඒත් එක්කම බබාට ඕවර් ෆීඩින් වුණාම හිකප් එක එනවා. ඒකින්ද ඒක ගැන සැලකිලිමත් වෙන්න. අපි නොකළ යුතු දේවල් මොනවාද? ඔයාලා දන්නවද නොකළ යුතු දේවල්? ගොඩාක් අම්මලා, ඒ කියන්නේ අම්මලා නැතත් ආච්චිලා මේ දේවල් කරනවා. ඒකින්ද මේ දේවල් නම් කරන්න එපා. බබාට මව් කිරි ඇරෙන්න අමතරම කිසිම දෙයක් දෙන්න එපා. වතුර, ඒ වගේම දියර ಜಾති මේ එක්කාව ආව වෙලාවට කිසි දෙයක් දෙන්න යන්න එපා. මාස 6ක් යනකම් කිසි දෙයක් දෙන්න යන්න එපා මව් කිරි ඇරෙන්න. ඒක බබාට හොඳ නැහැ. අමතර කිසි දෙයක් දෙන්න යන්න එපා. ඒක ඉබේ නතර වෙනවා. නතර උනේ නැත්තම් ඔයා සැලකිලිමත් විය යුතු කරුණු මන් කියනවා. ඒ ගැන අවධානය යොමු කරන්න. අපි ඒ කියන්නේ වෛද්‍ය ප්‍රතිකාර වලට යන්න ඕනි අවස්ථා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට එක්කාව කියනක භයානක නැහැ. ඒත් මෙන්න මේ රෝග ලක්ෂණ. මේ ලක්ෂණ තියෙනවා නම් හැකි ඉක්මනින් වෛද්‍යවරියෙකුට පෙන්නලා උපදෙස් ගන්න ඕනේ. නැත්නම් හැකි ඉක්මනින් රෝහලකට යන්න ඕනේ. ළඟම තියෙන රෝහලකට අපේ දරුවව අපි රැගෙන යන්න ඕනේ. ඒ මොනවාද කියලා බැලුවොත් බබා බීපු කිරි ටික, ඒ කියන්නේ බීපු කිරි ටික ඔක්කොම වගේ දානවනම් සැලකිය යුතු ප්‍රමාණයක් පොඩ්ඩක් අර මේ බර්ප් එකත් එක්ක හරි එකප් එකත් එක්ක හරි පොඩ්ඩක් කිරි දාන එක නෙමෙයි, සැලකිලිමත් යුතු ප්‍රමාණයක් කිරි දානවනම්, ඒ කියන්නේ උගුරට එනවනම් කටින් දානවනම්, ඔය පින්තූරේ තියෙන විදියට දානවනම් ඔයා අනිවාර්යෙන් වෛද්‍යවරයෙක් හමු වෙන්න ඕනේ. ඒ කියන්නේ ඒත් එක්කම බබාට නිතරම කිරි වමනය දානවනම් දෙන හැම ෆීඩ් එකේදීම මව් කිරි දෙන හැම වෙලාවෙම බබා එක්කාවත් එක්ක හරි කිරි වමනේ දානවනම් අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙක් උපදෙස් ගන්න ඕනි, වෛද්‍යවරයෙක් හමු වෙන්න ඕනි. ඒත් එක්කම එක දිගට බබාට කැස්ස තියෙනවා නම් නවතින්නේ නැතුව එතකොටත් වෛද්‍යවරයෙක් හමු වෙන්න යන්න. ඒත් එක්කම
මේ එක දිගටම නවතින්නේ නැතුව බබා අඬනවා නම්, ඒ කියන්නේ ඔයාට තේරෙනවා නම් අම්මලා දැන් බබත් එක්ක ඉඳලා අම්මට තේරෙනවනේ බබාගේ වෙනස. බබා වෙනද ඉන්නේ කොහොමද? දැන් කොහොමද කියලා. බබා ඉක්කාවත් එක්ක ගොඩක් ඉරිටබල් නම් බබා ඒ කියන්නේ එක විදියකට ඉන්නේ දඟලනවා අඬනවා නම් ගොඩක් නලව ගන්න බැරුව. එතකොට අපි වෛද්‍යවරයෙක් හමු වෙන්න ඕනි. ඒත් එකම මේ ඉක්කාව විනාඩි 5ක් 10ක් තියෙන එක නෝමල්. ඒක සාමාන්‍ය දෙයක්. හැබැයි විනාඩි 10කට වඩා තියෙනවා නම් අනිවාර්යෙන් වෛද්‍ය උපදෙස් ගන්න. ඔය ගෙදරදී වැඩිහිටියෝ එක දේවල් කරනවා. හැබැයි බබාට හානියක් නොවන දේවල් කරාට කමන්නේ. හැබැයි හානියක් වෙන දේවල් කරන්න එපා. ගෙදර ඉක්කාව ආපුවම ගොඩක් දේවල් කරනවා. එක එක්කෙනා ගොඩක් දේවල් කරන ඔළුවට පිඹිනවා. අහලා ඇතිනේ ඕවා. ඒවා බබාට හානියක් වෙන්නේ නැහැ. ඒවා කරාට කමන්නේ. හැබැයි හානියක් වෙන දේවල් අර මං කිව්වා වගේ මව්කිරි වලට අමතරව කිසිම දෙයක් වෛද්‍ය උපදේශයක් නැතුව දෙන්න යන්න එපා. ඒත් එක්කම අම්මා සැලකිලිමත් විය යුතු තව විශේෂ කරුණක් තමා බබාගේ පාටි වෙනසක්. අම්මට බබාගේ පාට වෙනසක් තියෙනවා නම් නිල් පාට ගතියක් නැත්තම් ඩස්කි කලර් එකක් බ්ලුයිෂ් ගතියක් තියෙනවා නම් බබාව හැකි ඉක්මනින්ම රෝහලකට ගෙනියන්න ඕනි වෛද්‍ය ප්‍රතිකාර ගන්න ඕනි. ඒ ගැන අනිවාර්යෙන් බලන්න බබාගේ වෙනද හිටිය පාටයි ඉක්කාව යන වෙලාවට තියෙන පාටයි ඔයාට වෙනසක් දැනෙනවා. ඒ ගැන අම්මා බබා දැකලා අම්මට පාට අඳුරනවනේ බබාගේ. එතකොට ඒ පාට වෙනසක් තියෙනවා නම් හැකි ඉක්මනින් ළඟම රෝහලකට ගිහිල්ලා වෛද්‍ය ප්‍රතිකාර වලට යොමු වෙන්න ඕනි. මං හිතනවා ඔයාලා මේකෙන් දැනුවත් වුණා කියලා. ඉතින් එනම් ඔයාලට සුබ දවසක්. ගිහින් එන්නම්. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න.